70 දශකයේ මුල් කාලේ කියන්නේ අද වගේ ගම්වලට විදුලිය ලැබිලා තිබුණු කාලයක් නෙවෙයි. ඉර බැහැලා කළුවර වැටුනහම මුළු ගමම කලින්ම නිදා ගන්නවා. මේ කතාව සිද්ධ වෙන්නේ ඒ වගේ දුෂ්කර ගමක තිබුණු පුංචි ග්‍රාමීය රෝහලක. මේ රෝහලට හිටියේ එකම එක වින්නබුවම්මයි. එයාගේ නම නන්දා. නන්දා කියන්නේ ගමේ හැමෝම ආදරය කරපු ඕනම වෙලාවක ලෙඩෙකුට පිහිට වෙන ගුණයහපත් කාන්තාවක්. මහත්තයා නැති වුණාට පස්සේ දරුවෝ 3 දෙනෙක් තනියම උස්මහත් කරන නන්දා රෝහලේ රෑ වැඩමුරේ බාරගත්තේ දරුවන්ගේ වියදම වෙනුවෙන් වැඩිපුර කීයක් හරි හොයාගන්න හිතාගෙනයි. රෝහල් මුරකාරයාට හිටියේ සුමනපාල කියලා වයසක මිනිස්සෙක්. සුමනපාල කියන්නේ සල්ලි වලට ගිජු, අනුන්ගේ දුකක් නොතේරෙන, තමන්ගේ වාසියට ඕනම දෙයක් කරන කුහක මිනිස්සෙක්. මේ ඉස්පිරිතාලෙට ගමෙන් එන අහිංසක මිනිස්සුන්ගෙන් පවා කීයක් හරි කඩා ගන්න සුමනපාල පුරුදු වෙලා හිටියා. එදා 1974 අවුරුද්දේ මහා තදින් වහින අඳුරු රෑක නන්දා රෑ වැඩමුරේට ආවා. වැස්ස නිසා ගමම නිහඬයි. වාට්ටුවේ ලෙඩ්ඩු කවුරුවත් හිටියේ නෑ. සුමනපාලත් එළියේ තියෙන බංකුවක ගුලි වෙලා හොඳටම නිදි. නන්දා තමන්ගේ මේසේ උඩින් කුප්පි ලාම්පුවක් පත්තු කරගෙන ඒ එළියෙන් පත්තරයක් බලබලා හිටියා. රෑ 12ට කිට්ටු වෙද්දි එකපාරටම රෝහලේ ප්‍රධාන ලීදොරට කවුදෝ තට්ටු කරන සද්දයක් ඇහුණා. වැස්සේ සද්දෙත් එක්ක ඒ සද්ද ඇහුනේ බොහෝම යන්තමින්. නන්දා ගැස්සිලා ගියා. මේ මහරෑ, මේ මහ වැස්සේ කවුද එන්නේ? නන්දා ලාම්පුවත් අතට අරගෙන හිමින් හිමින් දොර ගාවට ගියා. කවුද උතන? නන්දා ඇහුවා. කිසිම සද්දයක් නැහැ. ආයෙමත් සැරයක් ටක් ටක් ගාලා දොරට ගහනවා. නන්දා ලී දොරේ අගුල පන්නන්න හිතුවා විතරයි. නිකම්ම දොර ඇරුණා. එළියේ හිටියේ ගැපිනි කාන්තාවක්. ඇඳගෙන හිටිය සුදු පාට චීත්ත ගවුම වැස්සට හොඳට ඕම තෙමිලා ඇඟටම ඇලිලා තිබුණා. කොණ්ඩේ කඩා හැලිලා මූණ වහගෙන හිටිය නිසා මූණ හරියට පෙනුන්නේ නැහැ. ඇය හොඳටම වෙවුලමින් හිටියේ. අනේ අම්මේ, මේ මහා වැස්සේ එන්න ඇතුළට එන්න. නන්දා ඉක්මනින්ම ඒ කාන්තාවගේ අතින් අල්ලලා ඇතුළට ගත්තා. ඒ අත අයිස් කුට්ටියක් වගේ සීතලයි. නන්දට පුදුම හිතුණා. මිනිස්සෙගේ ඇඟක් මේ තරම් සීතල වෙන්නේ කොහොමද කියලා. නන්දා ඉක්මනින්ම ඇයව වාට්ටුවේ තිබුණු ඇඳකින් වාඩි කෙරෙව්වා. ඔහොම ඉන්න. මම ඉක්මනට උණු වතුර එකක් ලෑස්ති කරන් එන්නම්. එහෙම කියලා නන්දා ලාම්පුවක් තරම් වෙනත් කාමරයකට ගිහින් භූමි තෙල්ලිප පත්තු කළා. වතුර එක රත් වෙනකන් ඉන්න ගමන් නන්දට එකපාරටම මතක් වුණේ අර ගෑනු කෙනා ඇඳගෙන හිටිය චීත්ත ගවුම ගැනයි. ඒක 70 දශකයේ අඳින විදිහේ එකක් නෙවෙයි. ඊට ගොඩාක් ඉස්සර 50 ගණන් වල විතර ගම්වල ගෑනු අය ඇඳපු පරණ විලාසිතාවේ ගවුමක්. නන්දට පොඩි වෙනසක් දැනුණත් ලෙඩෙකුට පිහිට වෙන්න ඕන නිසා ඇය උණු වතුර කෝප්පයක් අරන් ආපහු වාට්ටුවට ආවා. වාට්ටුවට එනකොට අර කාන්තාව ඇඳේ හිටියේ නෑ. ඇය රෝහලේ ජනේලේ ගාව හිටගෙන එළියේ නිදාගෙන ඉන්න සුවනපාල දිහා බලාගෙන මොනවදෝ මුමුණනවා. නන්දා හිමීට ඇය ළඟට ගියා. ආමෙන්න. මේ උණු වතුර එක බොන්න. ඔයාගේ මහත්තයා ආවේ නැද්ද දරුවෝ? ඇය වතුර එක ගත්තේ නෑ. සුමනපාල දිහා බලාගෙනම
ආයෙත් හිමින් මුමුණන්න ගත්තා. එදා මට යන්න වාහනේ දුන්නනම් මගේ දරුවා අද ජීවත් වෙනවා. නන්දට මුකුත් තේරුනේ නෑ. නන්ද කුප්පි ලාම්පුව ටිකක් ඉස්සරහට කරලා ඇගේ මූණට එළිය වැටෙන්න ඇල්ලුවා. ලාම්පු එළියෙන් ඒ මූණ දැක්ක ගමන් නන්දගේ අතේ තිබුණු වතුර කෝප්පේ බිමට වැටිලා කුඩු වෙලා ගියා. ඒ මූණේ මස් දිය වෙලා ගිය ඇස්ගෙඩි දෙක එළියට පැනපු මල කඳක මූණක්. එකපාරටම ඒ කාන්තාව නන්ද දිහාට හැරුණා. ඇගේ බෙල්ල අස්වාභාවික විදිහට පැත්තකට කඩා වැටිලා තිබුණා. නන්දට දැනුනේ තමන්ගේ හදවත නතර වෙන්න යනවා වගේ හැඟීමක්. ඒ අద్භූත රූපයේ මූණේ මස් දිය වෙලා ගිහින් ඇස්ගෙඩි දෙක එළියට පැනලායි තිබුණේ. බෙල්ල කඩා වැටිලා තිබුණු විදිහට ඒ රූපය නන්ද දිහා බලාගෙන හිටියේ මහා භයානක විදියට. නන්දට එක වචනයක්වත් කියා ගන්න බැරි වුණා. බයටම ඇයට පියවිසිහිය නැති වෙගෙන යනවා වගේ දැනුණා. ඒත් එක්කම වාට්ටුවේ ජනේලෙන් ආව මහා හුළඟකට නන්දගේ අතේ තිබුණු කුප්පි ලාම්පුව නිවිලා ගියා. මුළු ඉස්පිරිතාලෙම ඝන අඳුරකට යට වුණා. දැන් ඇහැට ඇඟිල්ලෙන් ඇන්නත් පේන්නේ නැති තරම් කට්ට කරවලයි. ඒ කළුවරත් එක්කම මුළු වාට්ටුව පුරාම මිනි මල් සුවඳක් පැතිරෙන්න ගත්තා. නන්ද බිම වාඩි වෙලා කන් දෙක වහගෙන ඇස් තද කරලා පියාගෙන හිතින් බුදුගුණ සිහි කරන්න පටන් ගත්තා. කළුවර අස්සෙන් කවුදෝ මහා බරට හුස්ම ගන්න සද්දයක් නන්දට ඇහුණා. ඒ සද්දේ ටිකෙන් ටික ඇයගෙන් ඈතට යනවා වගේ ඇයට දැනුණා. විනාඩි කීපයක් මෙහෙම යද්දි ඒ මූසල ගඳයි හුස්ම ගන්න සද්දේ නැති වෙලා ගියා. ඉතුරුනේ වැස්ස වැටෙන සද්ද විතරයි. නන්ද වේවුලන අත් දෙකෙන් සාක්කුවේ තිබුණ ගිනි පෙට්ටිය අරගෙන අමාරුවෙන් ගිනි කූරක් ගහලා ආයෙත් කුප්පි ලාම්පුව පත්තු කළා. ලාම්පුවේ කහ පාට එළිය වාට්ටුව පුරා විහිදෙtti නන්ද වටපිට බැලුවා. වාට්ටුවේ කවුරුවත් නැහැ. අර අద్භූත කාන්තාව හිටිය තැන බිම මඩ වතුර පිරීලා තිබ්බා. ඒ මඩ අඩිපාරවල් වාට්ටුවේ ප්‍රධාන දොරෙන් එළියට ගිහින් අතුරුදහන් වෙලායි තිබුණේ. නන්ද වෙවුල නැගිටලා යාන්තම් පුටුවකින් වාඩි වුණා. අර අවතාරයේ කියපු වචන ටික නන්දගේ කන් අස්සේ දෝංකාර දෙන්න ගත්තා. එදා මට යන්න වාහනේ දුන්නනම් මගේ දරුවා අද ජීවත් වෙනවා. එක පාරටම එළියෙන් බල්ලෝ මහා හයියෙන් උඩුබුරලන සද්දයක් ඇහුණා. ඒක සාමාන්‍ය බල්ලෙක් බුරන සද්දයක් නෙවෙයි. යකෙක් පෙරේතෙක් දැක්කම බල්ලෝ අඬනවා වගේ මහා දිග අඳෝනාවක්. ඒ සද්දෙත් එක්කම රෝහලේ මිදුලේ නිදාගෙන හිටිය සුමනපාල මහා හයියෙන් කෑ ගහන සද්දයක් නන්දට ඇහුණා. අනේ මාව අතෑරපන්. අනේ මට යන්න දීපන්. බුදු අම්මේ මගේ කකුල. සුමනපාල කෑ ගහන්නේ මහා වේදනාවකින්. නන්දා තමන්ගේ බය පැත්තකට දාලා ලාම්පුවත් අරගෙන වෙවුල එළියට දිව්වා. එළියේ බංකුව උඩ සුමනපාල හිටියේ නෑ. මිනිහා ගාව තිබුණු ලන්තෑරුම බිම වැටිලා කුඩු වෙලා ගිහින්. ඒ වෙනුවට මඩ ගොඩ දිගේ මොකක් හරි බර දෙයක් ඉස්පිරිතාලේ පිටිපස්සට ඇදගෙන යන පාරක් සටහන් වෙලා තිබුණා. සුමනපාල වේදනාවෙන් කෑ ගහන සද්දේ දැන් ඇහෙන්නේ ඉස්පිරිතාලේ පිටිපස්සේ තියෙන පරණ අතෑරලා දාපු වාට්ටුව පැත්තෙන්. ඒක ඉස්සර පාවිච්චි කළේ මෘත ශරීරාගාරයේ විදිහට.
අවුරුදු ගානකින් ඒක ඇරලා නැහැ. නන්දට එහෙට යන්න මහා බයක් දැනුණත් මනුස්සකම නිසාම ඇය ලාම්පුවත් අරගෙන ඒ පැත්තට හිමින් කිට්ටු කළා. අවුරුදු ගානක් දාලා තිබුණ ලොකු යකඩ ඉබියතුරු කැඩිලා බිම වැටිලා තිබුණා. ලී දොර බාගෙට ඇරිලා. ඇතුලෙන් ඇහෙන්නේ මහා අද්භූත සද්දයක්. ගෑනු කෙනෙක් දරුවෙක්ව නලවනවා වගේ හීන් තාලයකට ඇහෙන නැලවිලි ගීතයක්. ඒ නැලවිලි ගීතය අස්සෙන් සුමනපාල හඬා වැටෙන සද්දෙත් ඇහෙනවා. මට සමාවෙන්න. මම ආයේ එහෙම කරන්නේ නෑ. සුමනපාල අඬා කාගෙන්දෝ සමාව අයදිනවා. නන්දා බාගෙට ඇරුණු දොරේ හිඩසින් ලාම්පුව ඇතුළට කරලා එළිය වැටෙන්න සැලැස්සුවා. ඒ එළියෙන් මෘත ශරීරාකාරයේ කෙළවරේ තිබුණු දර්ශනය දැක්ක ගමන් නන්දගේ ඇඟේ ලේ වතුර වෙලා ගියා. පරණ මෘත ශරීරාගාරයේ මැද තිබුණු සිමෙන්ති මේසේ උඩ සුමනපාලව දිගා කරලා තිබුණා. අර අමනුෂ්‍යයා සුමනපාලගේ පපුව උඩට නැමිලා හිටියා. ඇගේ අයිස් වගේ සීතල අත් දෙක සුමනපාලගේ ඔළුව දෙපැත්තෙන් තියාගෙන හිටියා. ඇය මැරෙන මොහොතේ විඳපු ඒ මහා වේදනාව, ඒ මරණ බය කෙලින්ම සුමනපාලගේ ඇඟට ඇතුල් කරනවා වගේ තමයි නන්දට පෙනුනේ. සුමනපාලගේ ඇස් දෙක උඩ ගිහින් කටින් සෙම පෙරාගෙන මිනිහා දඟලනවා. ඒත් එයාට නැගිට ගන්න බෑ. මොකක් හරි නොපෙනෙන මහා බලවේගකින් මිනිහව සිමෙන්ති මේසෙට තියලා තද කරලා වගේ. අර අමනුෂ්‍යයාගේ ඇස්වලින් ලේ කඳුළු වැටෙනවා. මගේ දරුවා විඳපු වේදනාව අද උඹට දැනෙනව නේද? ඒ ගොරෝසු සද්දේ මුළු කාමරේම දෝංකාර දුන්නා. මේක දැක්ක නන්දට තවත් එතන ඉන්න බැරි වුණා. බයටම ඇගේ අතේ තිබුණු ලාම්පුව බිමට අතෑරුණා. ඒත් එක්කම සුමනපාලගේ මහා වේදනාත්මක කෑගැහිල්ලක් ඇහුණා. නන්ද ආපහු හැරිලා පණ එපා කියලා අඳුරේම වාට්ටුව පැත්තට දිව්වා. වාට්ටුවට ගිහින් දොර වහගෙන එළි වෙනකම්ම කන් දෙකත් වහගෙන බුදුගුණ සිහි කර කර හඬා වැටුණා. පහුවදා උදේ ඉස්පිරිතාලේ වැඩ පටන් ගන්නත් කලින්ම මේ රෝහලට අලුතින්ම පත් වෙලා ආව තරුණ වෛද්‍යවරයා, ඒ කියන්නේ වෛද්‍ය වීරසිංහ උදේම තමන්ගේ කාර් එකකින් වැඩට ආවා. රෑ පුරාම බයෙන් ගැහි වාට්ටුවේ දොරක් මුල්ලට වෙලා බුදුගුණ සිහි කර කර හිටපු නන්දා එළියට ආවේ දොස්තර මහත්තයාගේ වාහනේ සද්ද ඇහුණට පස්සේ. ඇය අඬාගෙනම දොස්තර මහත්තයා ළඟට දිව්වා. අනේ මහත්තයෝ, අපේ සුමනපාලට යකෙක් ගැහුවා. මිනිහා පරණ මෝචරිය පැත්තේ වැටිලා ඉන්නවා. දොස්තර වීරසිංහ කියන්නේ කොළඹ හැදිලා වැඩුණු අద్භූත දේවල් කිසිසේත්ම විශ්වාස කරපු නැති අහංකාර කෙනෙක්. ඔහු ඉක්මනින්ම තමන්ගේ බෑගයත් අරගෙන පරණ මෘත ශරීරාගාරයේ පැත්තට දිව්වා. නන්ද කිව්වා වගේම සුමනපාල එතන සිමෙන්ති මේසේ ළඟ බිම වැටිලා හිටියා. දොස්තර ළඟට ගිහින් බලද්දි සුමනපාල මරණාසන්න තත්වයේ හිටියේ. මිනිහගේ කටින් සෙම පෙරෙනවා. ඇස් දෙක උඩ ගිහින් දොස්තර වීරසිංහ ඉක්මනින්ම මිනිහගේ නාඩි බැලුවා. නාඩි වැටෙන්නේ බොහෝම හෙමින්. සුමනපාලගේ දකුණු අත තදින් මිටමොලවගෙනයි හිටියේ. වෛද්‍ය වීරසිංහ අමාරුවෙන් ඒ අත දිගෑරලා බලද්දි සුමනපාලගේ අල්ල මැද පිච්චුණු රුපියල් 50 සල්ලි කොලයක් ගුලි වෙලා තිබුණා. අල්ල පිච්චිලා ගිහින් සලකුණක් හැදිලා තිබුණා.
සුමනපාල අමාරුවෙන් ඇසැරලා දොස්තරගේ අතකින් තදින් අල්ලගත්තා. මහත්තයෝ මට සමාවෙන්න. සුමනපාල හුස්ම ගන්නෙත් අමාරුවෙන් කැඩිච්ච කටහඬකින් කතා කරන්න ගත්තා. අවුරුදු ගානකට පස්සේ ඊයේ රෑ ඒ ගෑණි ආවා මගේ පලිගණ්ඩ. මොන ගෑණි ගැනද ඔය කියවන්නේ? කලබල වෙන්න එපා. පපුවේ අමාරුවක් ඇවිත් තියෙන්නේ. දොස්තර කිව්වා. නෑ 50 ගණන් වල අග මේ ඉස්පිරිතාලේ පරණ ජීප් එක එලෙව්වේ මම. දවසක් මහා රෑක ගමේ දුප්පත් ගෑණියෙකුට දරු ප්‍රසූතිය අමාරු වෙලා ගෙනාවා. ලෙඩා අමාරු නිසා රත්නපුරයට ගෙනියන්න කිව්වා. ඒත් මගේ පෙරේතකමට මං ජීප් එකේ යතුරු හැංගුවා මහත්තයෝ. සුමනපාලගේ කටින් ලේ බින්දුවක් පහළට වැටුණා. මම කිව්වා රෑට වාහනේ දාන්න රුපියල් 50ක් ඕනේ කියලා. ඒ මිනිස්සුන්ට සල්ලි තිබුණේ. ඒ මිනිහා මගේ කකුල් දෙක අල්ලලා වැන්දත් මං වාහනේ දුන්නේ නෑ. ඒ පරක්කු වුණ හින්දා අර ගෑණි දරුවත් බඩේ තියාගෙනම මේ ඇඳක් උඩ කෑ ගහලා මැරිලා ගියා. හේ රෑ ඒ ගෑණි ආවා මගේ අතේ මේ රුපියල් 50 පිච්චුවේ ඒකි. මට සමාවෙන්න. එහෙම කියනවත් එක්කම සුමනපාලගේ ඇස් දෙක සම්පූර්ණයෙන්ම උඩ ගිහින් මිනිහා එතනම සිමෙන්ති පොළව උඩ අවසන් හුස්ම හෙළුවා. දොස්තර වීරසිංහ සුමනපාලගේ අත අතහැරලා නන්දා ළඟට ගියා. නන්දා බයෙන් වෙවුල දොස්තර මහත්තයා දිහා බලාගෙන හිටියා. දැක්ක නේද නන්දා? මේ මිනිස්සයාට ලොකු heart attack එකක් ඇවිත් තියෙන්නේ. දොස්තර වීරසිංහ කිසිම ගාණක් නැතුව කිව්වා. මැරෙන මොහොතේ තමන් ඉස්සර කරපු වැරදි මතක් වෙලා මානසික කම්පණයට මේ මිනිස්සයා මේ මොනවදෝ විකාර දොඩවලා තියෙනවා. ඔයා මිනිස්සයෝ යක්කු කොහෙවත් නැහැ. මේවා ඔක්කොම මිත්‍යාවන්. නන්දා අඬමින් ඊයේ රෑ ඇයට ඇහුණු සද්ද ගැන දොස්තරට විස්තර කරන්න හැදුවත් මේ කතාව අහපු දොස්තර වීරසිංහට මහා හයියෙන් hina ගියා. නන්දම්මේ ඔයාලා තාමත් ඉන්නේ ගල් යුගයේනේ. ඔය අමනුස්සයෝ යක්කු පෙරේතයෝ මේ ලෝකේ නෑ. ඒ ඔක්කොම ඔයාලගේ හිතේ තියෙන මානසික ලෙඩ විතරයි. ඊයේ රෑ සුමනපාලට ස්ට්‍රෝක් එක ඇවිත් වැටෙනකොට කෑ ගහපු සද්දෙට ඔයා බය වෙලා හීන දකින්න ඇති. ඊට පස්සේ මේ මිනිස්සයා මැරෙන බයට කියවපු විකාර කතා ඔයත් විශ්වාස කරනවා. අද මම මේ ඉස්පිරිතාලේ රැට නවතිනවා. මම පෙන්නන්නම් මේවා ඔක්කොම මිත්‍යාවන් කියලා. කොච්චර බැගෑපත් උනත් දොස්තර තීරණේ වෙනස් කළේ නෑ. එදා හවස නන්දා බයටම නිවාඩු දාලා ගෙදර ගියා. ඒ මහා මූසල අඳුරු රෑ වෛද්‍ය වීරසිංහ ග්‍රාමීය රෝහලේ තනි වුණා. ගමේ විදුලිය නැති නිසා ඔහු තමන්ගේ මේසේ උඩ ලාම්පුව පත්තු කරගෙන වෛද්‍ය විද්‍යා පොතක් කියවමින් හිටියා. රෑ 11 පහුවෙද්දි මහා හයියෙන් හුලඟක් කමන්න පටන් ගත්තා. ජනෙල් පියන් එකට වදින සද්දේ මුළු වාට්ටුව පුරාම දෝංකාර දුන්නා. එක පාරටම ඈතින් ඇහෙන බල්ලෙක්ගේ උඩුබුරලන සද්දේ අසාමාන්‍ය විදිහට වැඩි වුණා. විද්‍යාව අදහන දොස්තර වීරසිංහටත් පොඩි තිගැස්මක් දැනුණා. ඒත් ඔහු ඒක ගණන් ගත්තේ නෑ. රෑ 12ට කිට්ටු වෙද්දි එක පාරටම රෝහලේ කොරිඩෝව දිගේ කවුදෝ ඇවිදගෙන එන සද්දයක් ඇහුණා. පාවහන් නැති කකුල් දෙකක්
සිමෙන්ති පොළවේ ඇදෙන සද්දයක්. චුරුචුරු ගාලා වතුර බින්දු වැටෙන සද්දෙකුත් ඒ එක්කම ඇහුණා. දොස්තර අතේ තිබුණු ලොකු ටෝච් එකත් අරගෙන එළියට බැස්සා. කවුද උතන? ඔහු සද්ද නගා ඇහුවා. කිසිම පිළිතුරක් නැහැ. ඒ වෙනුවට දැන් ඇහෙන්නේ පොඩි දරුවෙක් හඬා වැටෙන සද්දයක්. ඒ සද්දෙ එන්නේ පරණ මෘත ශරීරාකාරයේ පැත්තෙන්. වීරසිංහ දොස්තරගේ හිතේ තිබුණු නිර්භීතකම ටිකෙන් ටික දිය වෙන්න පටන් ගත්තත් තමන්ගේ අහංකාරකම නිසාම ඔහු ටෝච් එකත් ගහගෙන මෝචරිය පැත්තට ඇවිදගෙන ගියා. උදේ වහපු මෝචරියේ ලී දොර ඉබ්බ කඩාගෙන එක පාරටම බාගෙට ඇරුණා. ඇතුලෙන් මහා සීතල මීදුමක් වගේ දුමක් එළියට එනවා. දොස්තර දොර සම්පූර්ණයෙන්ම ඇරගෙන ඇතුළට ගියා. එතන සිමෙන්ති මේසේ ළඟ හිටගෙන හිටියේ අර නන්ද අම්මා කියපු අමනුෂ්‍යයා. එදා මියගිය ඒ අහිංසක අම්මගේ අතිශය භයානක අවතාරය. ඇගේ මූණේ මස් දිය වෙලා ඇස් ගෙඩි දෙක එළියට පැනලා තිබුණේ. ඇගේ කටින් කළු පාට ලේ බින්දු කඩා හැලෙනවා. වීරසිංහට තමන්ගේ ඇස් අදහ ගන්න බැරි වුණා. විද්‍යාව විතරක් අදහපු ඔහුගේ මුළු ලෝකෙම කඩාගෙන වැටුණා. ඔහු බයටම පිටිපස්සට පියවරක් තියද්දී ඒ අමනුෂ්‍යයාගේ ගොරෝසු දෝංකාර දෙන හඬ මුළු මෝචරිය පුරාම ඇහෙන්න ගත්තා. උඹේ තාත්තා එදා මේ ඉස්පිරිතාලේ හිටපු ලොකු දොස්තර. නිදි මතේ හිටපු නිසා මාව බලන්නේවත් නැතුව රත්නපුරයට ගෙනියන්න කිව්වා. සුමන පාල වාහනේ දෙන්නේ නෑ කියද්දී උඹේ තාත්තා ඇඳෙන් නැගිටලා ආවේ නෑ. උගේ අහංකාරකමටයි මුරකාරයාගේ කෑදරකමටයි බිලි වුණේ මගේ අහිංසක දරුවා. වීරසිංහට මුළු ලෝකෙම කරකැවෙනවා වගේ දැනුණා. තමන් දේවත්වයෙන් සලකපු අති දක්ෂයෙක් කියලා හිතාගෙන හිටපු තමන්ගේ පියා මේ දුෂ්කර ගමේදී එදා ඒ මහා පාප කර්මයට කෙලින්ම සම්බන්ධ වෙලා තියෙනවා කියලා ඔහු දැනගත්තේ අදයි. සුමන පාලගේ කතාවේ දෙවෙනි හැංගුණු කොටස දැන් පැහැදිලි. මේ අවතාරය ඇවිත් ඉන්නේ සුමන පාලගෙන් විතරක් නෙවෙයි තමන්ව මරණයට පත් කරන්න තීරණය කරපු වෛද්‍යවරයාගෙනුත් පලිගන්ටයි. අවාසනාවකට එදා හිටපු දොස්තර අද ජීවතුන් අතර නැති නිසා ඒ සාපය පළ දෙන්නේ ඔහුගේ ලෙයින් ඉපදුණු පුතාටයි. ඒ අවතාරය එක පාරටම දරුවෙක් ලැබෙන්න වගේ විලාප තියලා ලේ පෙරෙන පොඩි බිලිදෙක්ව වීරසිංහගේ අත් දෙක උඩින් තිබ්බා. ඒක මායාවක් නෙවෙයි. ඇත්තටම උණුසුම් ලේ වලින් පිරුණු මස් ගුලියක් වගේ වීරසිංහට දැනුණා. අවතාරය මහා හයියෙන් අඬාගෙන අතුරුදහන් වෙලා ගියා. වීරසිංහ තමන්ගේ අත් දෙක දිහා බැලුවා. අතේ බිලිඳෙක් හිටියේ නෑ. ඒත් ඔහුගේ අත් දෙක පුරාම තද රතු පාට ලේ ගෑවිලා තිබුණා. කොච්චර පිහ දැම්මත් ඒ ලේ පාරවල් මැකුන්නේ. මෘත ශරීරාගාරය ඇතුලේ ලී දොර මහා හයියෙන් ඉබේම වැහුණා. මුළු රෑ පුරාම අර අවතාරයේ අඳෝනාව වීරසිංහගේ කන් අස්සේ දෝංකාර දෙන්න ගත්තා. පහුවදා උදේ රෝහලේ වැඩට ආව සුළු සේවකයයි උදෙන්ම බෙහෙත් ගන්න ආව ලෙඩ්ඩු කීප දෙනෙකුයි නන්දත් එක්ක එකතු වෙලා මෘත ශරීරාගාරයේ බලද්දී තරුණ දොස්තර වීරසිංහ සිමෙන්ති මේසේ මුල්ලක ගුලි වෙලා හිටියා. ඔහුගේ සිහිය සම්පූර්ණයෙන්ම විකල් වෙලා තිබුණා. මගේ අත්වල ලේ මාව බේරගන්න.
ඔහු තමන්ගේ අත් දෙක බිත්තිවල අතුල්ලමින් ලේ මකා ගන්න උත්සාහ කර කර පිස්සුවෙන් වගේ කෑ ගහමින් හිටියා. ඒත් එතන කිසිම ලේ සලකුණක් තිබුණේ නැහැ.